මාත්‍යවරයා ඉතා පාර්ලිමේන්තු වරප්‍රසාදවලට මුවහ වෙලා ඉතාමත් කැත ලෙස නින්දිත ලෙස පාර්ලිමේන්තුව ඇතුළේ සාබද්ධ ප්‍රකාශයක් කරනවා. මේක පදනම් වුණේම විශේෂම ලංකා විදුලි බලමණ්ඩලයේ කොම්පැනි 12කට විකුණන්න පනතක් මේ ආණ්ඩුව පාර්ලිමේන්තුවට ගෙනාවා. ඒතර අපි දන්නවා 2024 ජනවාරි මාස 3-4-5 ලංකා විදුලි බලමණ්ඩලයේ සේවකයෝ ලංකා විදුලි බලමණ්ඩලයේ මුරත්තාන ඉදිරිපිට රොද බැඳලා ආණ්ඩුව තමන්ගේ අප්‍රසාදයේ විරෝධය පළ කළා. ලංකා විදුලි බලමණ්ඩලයේ විකුණන පනත ප්‍රතිවකරණේ නමින් මේ විකුණන පනතට අපි අපේ අප්‍රසාදයේ විරෝධය පළ කරනවා කියලා විරෝධය දැක්වුවා. මේ විරෝධයට සේවක එකතු වුණේ නිවාඩු අනුමත කරගෙන තමයි දින 3ක් මාරුවේ මාරුව වැඩ වර්ජන වෘත්ති ක්‍රියාමාර්ගයකට යන්නේ නැතුව විදුලි බලමණ්ඩලයේ සේවා ලබා ගන්න පාරිභෝගිකව අපහසුතාවපත් නොකර බිඳ වැටීම් ඒ ආකාරයෙන් යථාතතර පත් කරමින් දින 3ක උද්ඝෝෂණයකදී සේවකයෝ රොද බැඳා විදුලි බලමණ්ඩල ඉස්සර සම්මංගේ අපරාධ විරෝධය පළ කරන්න. ඒක ඉතාම සාර්ථක වුණා. අමාත්‍යවරයා බියටපත් වුණා. මේක පාර්ලිමේන්තුවට ගියන දවසේ සේවකයෝ බියවද්දලා පාර්ලිමේන්තු වටරොමුට එනක වළක්වන්න මේ ඊනියා පනත සම්මත කරගන්න ඇමතිවරයා මොකද කළේ? ඇමතිවරයා කළේ යුක්ති සහගත ලෙස තමගේ සාකා ප්‍රධානීන්ගේ නිවාඩු අනුමත කරන ආපු මුදල් කවුන්ටර්වල සේවය කරපු සේවකයෝ 62ගේ අනීතික ලෙස නීති විරෝධී ලෙස වැඩ තහනම් කළා. මේ වැඩ තහනම් කිරීමට විරුද්ධව මානව හිඟම්මකට අපි ඊළ පැමිණිල්ලක් කළා. ඒ සඳහා නීතිඥ සහාය ලබා දුන්නේ සුනිල් වටකර සහෝදරයා. අපි වගකීමෙන් කියනවා මානව හිඟම් කියල ඔහුගේ මානව හිඟම් කඩකිරීමට විරුද්ධව ඒ කරපු පැමිණිල්ලට මැදිහත් වීම වෙනුවෙන් එකම එක රුපියලක්වත් අය කළේ නැහැ. ඒ සහෝදරයාට 7-5ක්වත් අපි ගෙව්වේ නැහැ. ඔහු මානව හිතවාදී නීතිඥයෙක් විදිහට NPP එකේ අපිට සම්පූර්ණ සහාය පළ කළා. නොමිලේ නීති උපදෙස් දුන්නා. ඒ සඳහා මැදිහත් වුණා. ඊළඟ කාරණේ ඇමතිවරයා පාර්ලිමේන්තු ඉස්තම් අසත්‍ය ප්‍රකාශයක් කරනවා. ලංකා විදුලි බල මණ්ඩලය ඇතුලේ දේශපාලන පක්ෂ වලට සම්බන්ධ වෘත්ති සමිති තමයි මේ වෘත්ති ක්‍රියාමාර්ගය ගත්තේ. ඒක සාමකාමී උද්ඝෝෂණයක්. ඒක වැඩ වර්ජනයක් නෙමෙයි. වැඩ වර්ජනයක් ලෙඩ්නුවරු දාලා විරෝධය පළ කිරීමක් සාමකාමී උද්ඝෝෂණයක් තේරුම් ගන්න බැරි ඇමතිවරයා කියනවා වැඩ වර්ජනයක් කළා කියලා. එතකොට විදුලි බල මණ්ඩලයේ ඒ 62ක වැඩ තහනම් කළේ නිවාඩු අනුමත කරගෙන තමන්ගේ සාකා ප්‍රධානීන්ගේ ගෙතෙන්ට ආවට 62 වැඩ තහනම් කළේ. ඒතර එක නීති විරෝධී ක්‍රියාවක්. අනිත් පැත්තෙන් ඇමතිවරයා සාවද ප්‍රකාශයක් කරනවා ඒ 62 ඒ වැඩ උද්ඝෝෂණය මෙහෙව්වේ දේශපාලන පක්ෂයෙන් ගත්තොත් ජවිපට සම්බන්ධ උරු සමිතියක් කියලා. අපි බොහොම විවෘතව කියනවා ඇමතිවරයා අද ඉබාගාතේ ඇවිදගෙන ගියා තමන්ට දිස්ත්‍රික් දේශපාලනයක් නැහැ, පක්ෂයක් නැහැ, පාර්ලිමේන්තුව ආපු මතේනේ මේ දැන් ඉන්නේ. හැබැයි අපිට මතයක් අපි බොහොම විවෘත විදුලි බලමණ්ඩලය ඇතුලේ ලංකා විදුලි සේවක සංගමයේ කියන්නේ ජනතා විමුක්තිනේ උරු සමිතිය කියලා අපි බොහොම අභිමාණයෙන් කියනවා. අපි තමයි මේක රැක්කේ. අපි තමයි මේක ඉස්සර රකින්නේ. ඒ නිසා අපි ආඩම්බරයක් තිබෙනවා. හැබැයි ඔව් කියන පැහැදිලිවම විදුලි බලමණ්ඩලයේ වෘත්ති සමිති ඔක්කොම එකතු වෙලා පක්ෂ පාට ભેදයෙන් තොරව රණලිගේ ජාතික සේවක සංගමේ පවා මේ සටන අපිත් එක්ක හිටියා. ඒකේ නායකත්වය දුන්නේ සියලු උරු සමිතිය ඒකාබද්ධව හැමෝම සම නායකත්වය සමදායකත්වය දුන්නා. ඒක තමයි මේක සාර්ථකුනේ. එතකොට ඔක් කියන ඊළඟ බොරුව කියනවා මේ 62ගේ වැඩ තහනම් කරවලා ඒ අයගේ වැඩ තහනම් කිරීමට එරෙහිව නඩුමකට ගියා 155ක් උරු සමිතිය කිතු කරලා දුන්නා කියලා. අපි කාන්තරම් තියවරට කියලා එකත් ඉතාමත් පැහැදිලිව බොරුවක්. සාවද්‍ය ප්‍රකාශයක් 155ක් නෙමෙයි සතයක්වත් දීලා මේ 62 වැඩ තහනම් කළාට විරුද්ධව අපි නඩුවක් දාලා නැහැ. ඊළඟ කාරණේ ඔව් පැහැදිලිවම කියනවා මේ මුදල් වෘත්ති සමිතිය එකතු කළා කියලා. සිද්ධි බල සියලු සංගම් සාක්ෂි දරනවා එහෙම එකක් වටකර සහෝදරයන්ට දීලා නැහැ. අනිත් පැත්තෙන් පැහැදිලිව කියන්න ඕන 62ගේ වැඩ තහනම් කළාට පස්සේ ඒක නීති විරෝධී තමයි. හැබැයි විදුලි බල මණ්ඩලයේ පාලන අධිකාරියේ තීන කළා විධිමත් මූලික පරීක්ෂණයක් ගැතුව විධිමත් විනය පරීක්ෂණයක් තියන්න. දැන් විධිමත් විනය පරීක්ෂණයක් තිබ්බා කියලා ඉවරලා දැන් මේ වෙනකොට තාම ඔහු සේවයේ පිහිටවල නැහැ. දැන් මාස 2-3ක් වෙනවා විධිමත් විනය පරීක්ෂණයේ වාර්තා ටික දීලා. ඒවා ඉතාම පැහැදිලිව කියලා තියෙනවා මේ සියලුම චෝදනා වලින් නිදොස් කොට නිදහස් කළා කියනවා විදුලි බල මණ්ඩලයේ වැඩ තහනම් ලක් වෙච්ච 62. දැන් තියෙන පස්ස තමයි
මාස දෙකමාරක් ගිහිල්ලත් තාමත් ඒ 62 සේවය පිහිටවල නැහැ කාංචන අමාත්‍යවරයා. බලපෑම් කරමින් ඉන්නවා. හැබැයි අපි දන්නවා ලංකා විදුලි බල මණ්ඩලයේ මුදල් වියදම් කරමින් මේ 62 සම්බන්ධයෙන් සහ වෙනත් නීතිමය ක්‍රියාමාර්ග කරන් තිනවා බිලියන ගාණක් විදුලි බල මණ්ඩලයේ සල්ලි විදම් කළා කාංචන ඇමතිවරයා. ඒක කරුණාකර රටට කියන්නේ. ඒස අපි කාංචන ඇමතිවරයාට කියනවා අසත්‍ය ප්‍රකාශ කරන්න එපා. ඒකට විරුද්ධ විදුලි බල සීළු සංගම් අතරේ හිටකර තිබුණා ඇමතිවරයාගේ ප්‍රකාශය සාබද ප්‍රකාශයක් කියලා. මොකද ඇමතිවරයාට සි වක්කීමක් නැති ඇමතිවරේ. අපි දන්නවා බඩගින්න කුසගින්න මහන්සිය වෙහෙස තමන්ගේ ජීවිත කාලෙවත් අඳුරන්නේ නැති ඇමතිවරේ. අපි දන්නවා ඔව් හැදුනේ වැඩුනේ මහජන මුදල් වලින් තමයි නරතුනේ. තාත්තා ඇමති තාත්තා මන්ත්‍රීලා ඉන්න කාලේ අම්මගේ කුසේ පිරිසිද ගත්ත දවසේ සිට එතුමගේ මෑණියන්ට දොළදුකට හැදිච්චලා ඒකට අවශ්‍ය කරන කෑම ටික පවා තාත්තා ගෙනලා දුන්නේ මෙරටේ මහජන මුදල් වලින් ගත්ත වැටුපෙන් පාර්ලිමේන්තුවේ. එතුමා අවසානයේ ඉගෙන ගත්තේ කොයිද? ඇමරිකාවේ ඉගෙන තමයි ලංකාවට ගොඩ බැස්සේ. මිනිස්සුගේ ගැටලු මිනිස්සුගේ පස්ස දන්නේ නැති ඇමතිවරයෙක් අර පාර්ලිමේන්තුවේ කිව්වා වගේ අර වැල්ලේ දෙන කතා මාතර වැල්ලේ කරන කතා තමයි පාර්ලිමේන්තුවේ කළේ. ඉතින් අපි කාන්ති ඇමතිවරයාට එකක් කියනවා කරුණාකර ඔය කරපු ප්‍රකාශේ වරප්‍රසාද වල මුවහ වෙන්නේ නැතුව පුළුවන් නම් ඇවිල්ලා මම අභියෝග කරනවා කාන්චන අමාත්‍යවරයාට එළිය ඇවිල්ලා කියන්න කියලා. පුළුවන් නම් 155ක් වැඩ තහනම් කරපු අය නිදහස් කරගෙන ඉස්සලා නීති ක්‍රියාමාර්ග ගැනීමට නීතිඥ වටකර සහෝදරයාට 155 දුන්නා කියලා පුළුවන් නම් එළිය ඇවිල්ලා කියන්න කියලා අපි කාන්චන අමාත්‍යවරයාට කියනවා. අපි කාන්චන අමාත්‍යවරයාට කියනවා මෙතන ජනතාවට කියනවා මේ මාධ්‍ය ඔස්සේ කියනවා ඔබතුමා තමයි ලංකා විදුලි බල මණ්ඩලයේ පනත 2009 අංක 20 දරන විදුලි බල පනත 2021 ජුනි මාසයේ 9 වෙනිදා පාර්ලිමේන්තුවේ වෙනස් කරලා මෙරටේ හිරුවැලියෙන් සුළඟින් සුනිත්‍ය බල ශක්තිය රටට අවශ්‍ය කරන බල ශක්තිය ගේනීම සඳහා අවශ්‍ය කරන ඉඩකඩ ටෙන්ඩර් කැඳවීමකින් තොරව විදේශී සභාගමකට දෙන්න අවශ්‍ය කරන කටයුතු හදාගත්තේ. අපි දන්නවා පසුගියදා ටෙන්ඩර් කැඳවීමකින් තොරව රුපියල් 12කට විදුලි ඒකකයක් නිෂ්පාදනය කළ දෙන්න පුළුවන්කම තියෙද්දී පුළුවන් කියලා කියද්දී දේශීය ව්‍යාපාරිකයෝ අපි දැක්කා අදාළ සමාගමකට දුන්නා ඒකකයක් රුපියල් 24 ගානේ දෙන්න. පසු එක හෙළිදරව් වුණා. මහජන මුදල් කොමිසම විරුද්ධ වුණා. අවසානයේ අකුණ ගන්න සිද්ධ වුණා. ඉතින් මෙවැනි මජර දේශපාලනයක් කරන ඇමතිවරු පාර්ලිමේන්තුවේ තමන්ගේ වරප්‍රසාද වලට මුවා වෙලා මෙරටේ මානව හිතවාදී නීතිඥයන්ට මෙරට ජනතාව වෙනුවෙන් නොමිල පිළිස නීතිඥයන්ට සහ වෘත්තම්ජොට එල්ල කරන මඩ ප්‍රහාර අපි අලුයම ලු කෙළපිඩක්සේ අපි එලා දකිනවා. නැවතත් කියන ඇමතිවරට පුළුවන් නම් කරුණාකරලා ඇවිල්ලා මේ ප්‍රකාශයේ රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක යන ගමනේදී ඒ වේදිකාවක පුළුවන් නම් එළිය කියන එක අපි අභියෝගයක් කරනවා. අපි විශ්වාස කරන බාර්ගරිය කියලා. දැන් ලඳබොල ඇමතිවරු නොමේරු ලදුරු එකකේ දාන්න ඕන ඇමතිවරු පාර්ලිමේන්තුවේ යවපු ජනතාව තමන්ගේ පස්ස පැත්තට ඉලපතකින් තට්ටුවක් දා ගන්නවා. මෙවැනි මජර ඇමතිවරු තමයි අපි පහුගිය ඡන්දයෙන් පාර්ලිමේන්තුවට ඇරිය කියලා. ඒසහා කාංචන අමාත්‍යවරයා ඇතුළු සියලු දෙනාට අපි කියනවා 62ක නෙමෙයි ඔය පාර්ලිමේන්තුවේ ඉන්න බහුතරයකගේ රැකියා අහිමි වෙන්නේ නියමිතයි තව තියෙන දින කීපයයි. ඔයලගේ රැකියා මෙරටේ ජනතාව තහනම් කරනවා. එවැනි වටපිටාවක විදුලි බල මණ්ඩලය ඇතුලේ එළියේ වැඩ කරන බහුජන සංවිධාන උසන්ති වලට එවැගේම මානව හිතවාදී නීතිඥයින් ඉලක්ක කරලා කරන මේ මඩ ප්‍රහාරය කැතයි හිරිකිතයි නිඳිතයි වහම නවත්තන්න කියන බලපෑම අපි කාන්චන ඇමතිවරයාට අපි කියනවා.